අයිබෝවන් ඔබ සැමව මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මුලින්ම කියන්න ඕනේ ඔබ සැමට සුබ නත්තලක්. මං හිතනවා ඔයගලන් හොඳින් නත්තල සමරන්න ඇති කියලා. ඉතින් අපි පටන් ගමු මොනවාද අද මේ කරන්න යන්නේ කියලා බලන්න. ඒකට ඔයගලන්ට අවශ්‍ය වෙනවා මේ වගේ basic block එකේ full එක, shoulder dart එකයි waist dart එකයි තියෙන එක. දැන් අපි මේ darts ඉස්සලාම වහන්න ඕනේ මේ රැලි වලට අවශ්‍ය ප්ලීට්ස් වලට අවශ්‍ය ප්‍රමාණය ගන්න. බලන්න මම ඒක කරන හැටි. මේ ඉනේ හරි මැද ඩාර්ට් එකේ හරි මැද ඉඳලා කපනවා බස් පොයින්ට් එක දක්වා. එතනින් එහාට කපන්න එපා. මේ විදිහට කපලා උරහිස ඩාර්ට්ස් දෙක වහලා දාන්න. මේ ක්‍රම මම මේ උගන්වන ක්‍රමයට කරපුවාම ඇඟේ ලස්සන්ට මේ හැඩයටම ඇඳුම එනවා. මොකද මේ අපි ඔක්කොම සෙල්ලම් දාන්නේ ඩාර්ට්ස් වලින් නිසා. ඩාර්ට් එක යූස් කරලා තමයි මේ ඔක්කොම පැටර්න්ස් හදන්නේ. මේ ක්‍රමවල් කරනකොට ඔයගලන්ට ලස්සන නිමාවක් ඇඳුමකින් හම්බ වෙනවා. ඒ හින්දා කරලා බලන්න. මං ආසයි ඔයගලොන් මහපු ඇඳුම් මගේ Facebook එකේ Learn It Do It page එකට post කරනවා නම් මොකද එතකොට මට දකින්න පුළුවන් ඔයගලන් ඇත්තටම යම්කිසි ප්‍රයෝජනයක් ගත්තා කියන එක. අර හිඩස් තියෙන තැන් වලට යටින් කොලයක් කලව ගන්න. පළමුව අපි මේ විදිහට මැද රේඛාවෙන් නමලා කරේ හැඩය ඇඳ ගන්න. මැද රේඛාවෙන් නමලා හැඩය ඇඳාම එක පැත්තකට ඇඳාම අනිත් පැත්තටත් නිකම්ම ඒ හැඩය එනවා. ඒ හින්දා එහෙම පාසුයි. කර හැඩය Tamanට කැමති ප්‍රමාණයක් ඇඳ ගන්න. කර පළලත් ඒ වගේ. ඒකට සම්මත මිමි නැහැ. මම කර පළල උරහිස දිගේ අඟල් 1.1 විතර පළල් කරගත්තා. දැන් මේ උරහිස මේ පැත්තේ උරහිස හරියට කොටස් තුනකට බෙදා ගන්න. සමාන කොටස් තුනකට බෙදා ගන්න. දැන් එතන ඉඳලා වම් පැත්තේ ඩාර්ට් එකට රේඛා තුනක් ඇඳ ගන්න. එකක් ඩාර්ට් පොයින්ට් එකට අනිත් ඒවා බලන්න මං අඳින විදිය. කොහටද අඳින්නේ කියන එක. ඒවා හොඳට විමසිලිමත් වෙලා බලන්න. කරන විදිහටම කරන්න. එතකොට තමයි පැටර්න් එක ඒ විදිහට එන්නේ. දැන් මේ රේඛා දිගේ කපනවා. කපන්නේ ඒ ඩාර්ට් එකේ එතන වෙන් කරන්නේ නැතුව කපන්න. කපලා ඉන ඩාර්ට් එක වහන්න. වහනකොට මතක තියාගන්න ඔයාලගේ හරි ඩාර්ට් එක ඇවිල්ලා අර කළු පාටෙන් ඇඳලා තියෙන එක. කළු පාට රේඛාවෙන් ඇඳලා තියෙන එක ඔයගලගේ හරි ඩාර්ට් එක. ඒක අලවලා දාන්න මේ විදිහට. බලන්න නිකම්ම ප්ලීට්ස් වලට ඉඩ එනවා. මේකට ඔයගලන්ට මේ ස්ට්‍රෙච් රෙද්දක්ම පාවිච්චි කරන්න ඕනේ නැහැ. සාමාන්‍ය රෙද්දකින් උනත් පුළුවන් ඇඟේ ගානට එනවා. දැන් යටට කොලයක් තියලා අලව ගන්න. මේ අලවනකොට සමාන කොටස් වලට බෙදලා යන්න අලවන්න. එතකොට ප්ලීට්ස් වල පරතරය හැම ප්ලීට් එකකම පරතරය එක සමානවට හම්බ වෙනවා. බලන්න මම කරලා තියෙන විදිය. දැන් මේ විදිහට ප්ලීට්ස් ටික මේ නමලා පින්ස් ගහලා උරහිස ආපහු කෙලින් කරලා ලස්සන්ට ඇඳ ගන්න. මම මේකට මැහුම් වාසි මේකකටවත් මැහුම් වාසි තියලා නැහැ. නමුත් ඔයගලන් රෙද්දෙන් කපනකොටම මැහුම් වාසි තියා ගන්නත් පුළුවන්. කාලේ නාස් වෙනවා මැහුම් වාසි තීතිය පෙන්වන්න ගියාම ඔයගලන්ට ඉතින් කිව්වහම හරිනේ මම මොනවද කරන්න කියලා. දැන් එක පැත්තකට ප්ලීට්ස් හදාගෙන තියෙන්නේ. මේ ප්ලීට්ස් වලට මේ විදිහට කට් මාක් දාන්න. එතකොට ඔයගලන් රෙද්දෙන් කපනකොට ඒ කට් මාක් එක රෙද්දෙනුත් කට් මාක් එක දාන්න. එතකොට ප්ලීට් එක හරියට නැමෙන තැන එනවා. දැන් බලන්න මේ පැත්තේ ඩාර්ට් එකේ ඉඳලා කොහාටද මම ප්ලීට්ස් අඳින්නේ කියලා. පෙරමැදෙන් එහා පැත්තට. ওই විදිහට රේඛා තුනක් ඇඳගෙන ඒ රේඛා දිගේ කපලා ඩාර්ට් එක වහන්න. වහන්නේ ඩාර්ට් එක මම අර කළු පාටින් ඇඳපු එක.
යටට කොලයක් අලව ගන්න ඊට පස්සේ. මෙතනදී පොඩි ප්‍රශ්න එනවා. නමුත් ඒවා එච්චර ගණන් ගන්න ඕනේ නැහැ. මොකද හරි ප්‍රමාණයට බෙදිලා යනකොට බෙදන්න යනකොට බලන්න මම ඒක හරි ගස්ස ගන්න හැටි. සමාන කොටස් තුනකට බෙදිලා යන්න අලව ගන්න. දැන් ප්ලීට්ස් නමලා ඉවර වෙලා පින්ස් ගහලා ඊට පස්සේ ඉන හරියට කපා ගන්න. දැන් ඉදිරිපස කොටස අපි සම්පූර්ණ කරගෙන ඉවරයි. දැන් පිටිපස කොටස අරගෙන ඒක අපිට වෙනස් කරන්න තියෙන්නේ පිටිපස ඉඳලා ඇතුළට අඟල් භාගයක් ලකුණු කරලා මේ විදියට හැඩ කරලා ඇඳ ගන්න. මම ඔයාලට කලින් පාඩම් වලත් කියලා දුන්නා ඇයි කියන එක. වෙනස් කරන්න ඕනේ එකම දෙයයි මේ උරහිස. හොඳම දේ අපි ඉදිරිපස උරහිස මැනලා ඒ ප්‍රමාණය දාගන්න මේකට. දාගන්නේ උරහිස පැත්තේ ඉඳලා කර පැත්තේ ඉඳලා නෙමෙයි. මං අඟල් එකක් විතර පල්ලෙහාට කරා කර මේ විදියට අලුත් කර ඇඳ ගන්න. තවත් චෙක් කරලා බලන්න ඕනේ දෙයක් අංශ දෙක චෙක් කරලා බලන්න සමානව තියනවාද කියන එක මම මෙතන පෙන්නන්න අමතක වුණා. නමුත් ඒවා හරි වැදගත්. සිප් එකට ඉර තියලා තියෙන්නේ. දැන් අත මම සාමාන්‍ය අත අරගෙන ට්‍රේස් කරගත්තා. ඒක මම අතේ අරගත්තේ වැලමිට දක්වා දිග. දැන් උඩ කොටස මේ විදියට කපලා ගන්නත් පුළුවන්. මම ඒක ට්‍රේස් කරලා ගත්තා. ඔයාලට පෙන්නන්න පහසු නිසා. අරගෙන ඒක කොටස් කීපයකට වෙන් කරගන්න. මං කිව්වා වගේ කපලා වෙන් කරගන්න. ඒක හරිම දේ එහෙමයි. නමුත් මම ඔයාලට කරන්නේ මොනවද කියලා පෙන්නන්න ඕන ඉඳලා ට්‍රේස් කරලා විතරක් ගත්තා. දැන් මේ කොටස් කපන්න ඕනේ උඩ පැත්තේ ඉඳලා පල්ලෙහාට වෙන් කරන්න එපා. දැන් මේ විදිහට බලන්න කොන් දෙක හරියට එන්න අලවන්න. අලවනකොට බලන්න මැද පොඩ්ඩක් ඉස්සිලා තියෙනවා. එතකොට තමයි ස්ලීව් එක හොඳට පෆ් වෙලා හිටින්නේ. ඕගලන්ට ස්ලීව් එකේ පෆ් එක ඕන විදිහට තමයි අර ඉඩ තියාගන්න ප්‍රමාණය තියාගන්නේ. ගොඩාක් ඕන නම් ගොඩක් ඉඩ තියාගන්න. ඊට පස්සේ මේ විදිහට අත්කට ලස්සනට හැඩයට ඇඳගෙන කපලා ගන්න. මහම් වාසි තියාගන්න අමතක කරන්න එපා. මේ බලන්න මම දැන් ඔක්කොම කොටස් කපා ගත්තා. අතේ කොටස් දෙකක්, පිටිපස කොටස් දෙකක්, ඒකට ෆේසින් එක කපා ගත්තා. ස්කර්ට් එක මම half flared ස්කර්ට් එක මම ඔයගොල්ලන් මගේ පහුගිය වීඩියෝස් බලන්න ඒවා වල තියෙනවා full flared එක කපන හැටි half flared එක කපන හැටි. ඉතින් එක්ස්ට්‍රා කරන්න ඕනේ නැති හින්දා මම ඒක කපා ගත්තා. මම මොකද කරේ අර ඔයගොල්ලන්ට කිව්වා වගේ ප්ලීට්ස් ටික බ්ලොක් එකත් එක්කම නමලා පොඩ්ඩක් අයන් කරගත්තා. බලන්න. නිකම්ම ප්ලීට් එක එතකොට එනවා. ඒක තමයි පහසුම දේ. පොඩි අයිඩියාස් ෆොලෝ කරන්න එතකොට ඔයගලන්ට ලේසි මහනකොට. මේ විදිහට පින්ස් ගහලා මැහුමක් දාගන්න. දැන් පල්ලෙහාත් ඒ වගේ. ඔය විදිහට පින්ස් ගහලා පොඩි මැහුමක් දාගන්න ඒක ස්ටැබිල් හිටින්න. මං හුඟක් වෙලාවට ওই විදිහට පින්ස් ගහලා අයන් කරගන්නවා. එතකොට ප්ලේට්ස් ටික ලස්සනට හිටිනවා. ෆේසින් එක අල්ලගන්න. ෆේසින් එක අල්ලලා ඉවර වෙලා මහලා කට් මාක් දාලා ඇතුලෙන් හරවන්න.
ෆේසින් එකේ වාටිය කැමති නම් ඕවර්ලොක් කරගන්න පුළුවන් නැත්නම් නමල මහන්නත් පුළුවන්. දැන් පිටුපස අරගෙන බලන්න ඩාට් පොයින්ට් එක මම මේ විදිහට ලකුණු කරගත්තා. ඩාට් එකේ කකුල් දෙකට මේ විදිහට කට් මාක්ස් දෙකක් දාගත්තා. ඊට පස්සේ දැන් පොයින්ට් එක තියෙනවනේ ඒකට යා කරගන්න මේ කට් මාක් එක. එතකොට ඔයාලට වීල් කර කර මුකුත් කර කර ඉන්න ඕනේ නැහැ. පහසුව සහ ඉක්මනත් ඒ වගේම නීට් එකයි හැම දෙයක්ම තියෙන්න ඕනේ ඇඳුමක් මහනකොට. දැන් බලන්න එතනට පින් එකක් ගැහුවාම අනිත් පැත්තෙන් පේනවා පින් එක කොතනද තියෙන්නේ කියන එක. හරියට එතනට ওই විදිහට යා කරගන්න. යා කරලා ඩාට් එක මහගන්න. ඔය විදිහට මහල ඉවර වෙලා ෆේසින් එකත් කරට අල්ලගන්න. මේ බලන්න. දැන් මම එක පැත්තක් මහලා ඉවරයි. මම ඔයගලන්ට පෙන්නනවා එක මැහුවේ කොහොමද කියලා. දැන් කරට ෆේසින් එක අල්ලලා තියෙන්නේ. පිටිපස්සේ කරටත් ෆේසින් එක අල්ලලා තියෙන්නේ. මම ඩාට්ස්ුත් මැහුවා. බලන්න. එක පැත්තක් ෆේසින් එක නමලා බලන්න අනිත් ෆේසින් එක හරවලා මහන්න ඕනේ. හොඳට බලන්න එක කරන හැටි දන්න අය දන්නවා, දන්නේ නැති අය බලා ගන්න කරන හැටි. බලන්න එක ෆේසින් එකක් එහෙම උඩට හරවන්න ඕනේ. හරවලා ඔක්කොම කොටස් එකට අල්ලලා පින්ස් ගහගන්න උරහිසට. දැන් බලන්න අත අරගෙන හරියට මේකේ මැද කට් මාක් එක උරහිසට තියලා ඉස්සලා පින් එකක් ගහගන්න. පින් එකක් ගහලා ඒක එතන එහෙමම තියෙද්දි ඔයගලන් අංශය පැත්තේ ඉඳලා පටන් ගන්න අනිත් පැත්තට පින්ස් ගහගෙන යන්න. ඒ වගේම අනිත් පැත්තටත් කරන්න. මැද පින් එක හැමම තියන්න. තියලා මේ පැත්තේ ඉඳලා ආපහු පටන් ගන්න. මෙහෙම කරනකොට ඔයගලන්ට ලේසි. මොකද එතකොට සමානව මේ ඉතුරු වෙන ප්‍රමාණය සමානව ප්ලීට්ස් වලට දෙපැත්තට බෙදලා යන්න හරි ගස ගන්න පුළුවන් හින්දා.
ඔයාලට ප්ලීට්ස් තියාගන්න ඕන නම් ප්ලීට්ස් තියාගන්න, රැලි තියාගන්න ඕන නම් රැලි තියාගන්න. දැන් මේ විදිහට ප්ලීට්ස් තියාගෙන ඒ වැඩිපුර ප්‍රමාණය ඉවර වෙනකල්ම ප්ලීට්ස් තියාගන්න. නමුත් ඔයාලා එක පැත්තකට ප්ලීට්ස් 3ක් තියෙනවා නම් අතේ අනිත් පැත්තට ප්ලීට්ස් 3 ඒ විදිහටම 3ක් තියාගන්න ඕනේ. මෙතනට භාගය මෙතනට වැඩිපුර මෙතනට අඩුව තිබ්බොත් අතේ බැලන්ස් එක හරියට නැහැ. එතකොට මේ අත හරියට මේ ලස්සනට හිටින්නේ නැහැ. දෙපැත්තටම ප්ලීට්ස් මේ පැත්තට 3යි මේ පැත්තට 3යි. මේ විදිහට බෙදලා යන විදිහට දාගන්න. ප්ලීට්ස් ගන්න අඩු වැඩි කරගන්න එක නැත්නම් රැලි තියාගන්න එක ඕගොල්ලන්ගේ තනි තීරණයක් එක. ඔය කැමති විදිහට කරන්න. නමුත් ක්‍රමය මේ විදිහට වෙන්න ඕනේ. බලන්න දෙපැත්තටම ගානට ප්ලීට්ස් ගන්න බෙදිලා ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ මහගෙන යන්න. ඊට පස්සේ අතේ වාටියත් මහන්න ඕනේ, අංශය මහගෙන යන්න. දෙපැත්තම ওই විදිහට කරගෙන යන්න. දැන් ස්කර්ට් කොටස අල්ලගන්න කඳ කොටසට. අල්ලලා සිප් එක දාගන්න. ඔයගලන්ට ඉතින් ඒ කොටස් දන්නවනේ. මේ බලන්න මහලේ වුණාට පස්සේ මගේ ගවුම තියෙන හැටි මම පොඩි ඩෙකොරේෂන් එකකුත් දැම්මා. ඉතින් ඕක තමයි අද ඔයගලන්ට කියලා දෙන්න ඕනේ. මං හිතනවා ඔයගලන් යම් කිසි දෙයක් ඉගෙන ගත්තා කියලා. නැවත හමු වෙනතුරු ඔබ සැමට බුදු සරණයි. ජේසු පිහිටයි. මම සන්ධ්‍යා. Learn it, do it.